वीडियो के तुलन बालमु हिसके स्वर्ण गैनवी में पिली बंदे संपूर्ण नायक धनुमल अबा गैनी मट्ट। अपन बालमु इनमें अवबोध करगता युतुई वर्ण पिली बंदे। वर्ण अपिटर प्राइमरी वर्ण एमनतम प्राथमिक वर्ण, सेकेंडरी कलर्स एक याने द्वितीयक वर्ण, टर्शरी कलर्स एक याने तृतीयक वर्ण मिन मेया कारेट वर्ण विभेदने वेनवा केला हंदुना गान्न पुलुवन। प्राथमिक वर्ण विदियट अपिट हमु वेनवा कहा रतु एवगेम नील वर्णे। प्राथमिक वर्ण यनु वेनत वर्ण समग संकलने नोवु तनि तनिव पेनी सिटिना वर्ण वे। मेवा एकिनेक मत मिश्र वीमेन मिन मे विदियट द्वितीयक वर्ण हैदेनवा। एक यानी अपट हमु वेनवा तेंबिली दम सह कोल पहती वर्ण। मेनमे द्वितीयक वर्ण एकिनेक मत पतित वीमें अपट हमु वेनवा तृतीयक वर्ण एक यानी टर्शरी कलर्स, येलो ऑरेंज रेड पर्पल ब्लू ग्रीन येलो ग्रीन वेनी तृतीयक वर्ण अपट हमु वेनवा। मेय मिन मे सटहन ए तव दुरटा पहदिली करनो। मे तमय तृतीयक वर्ण वर्मिलियन वायलेट रेड एवगेम इंडिगो एक्वामरीन एवगे एम्बर मे तीन तृतीयक वर्ण। इन इदिरियट सैदिन वर्ण सियालम इता संकीर्ण वर्ण पद्धति वनवा। हिसके स्वर्ण गैनवीमेदी वर्ण संकलने पिलिबंद होंद अवबोधयक् तियेन्न ओन। अपि दैन बलनु वर्णयक् अपट पेनेन्ने कोहोमद कियला। मे रतु पहति एप्पल गेडिय हिरुगे सुदु आलोकय वर्ण हतक् तियेनु। अपट एप्पल गेडियक् रतु पहैन पेनेन्ने केसेद मे हिरुगेन लबेन सुदु आलोके पवतिन वर्ण हतेन अनेक सियलु वर्ण उरागेन रतु आलोके पमनक परावर्तनय करनो। अन्न मे परावर्तनय वन वर्णय अपे असट रतु पहैन दिसवनो। मे रूप सटहनित पहदिलि करन्ने एयमय। मे रतु पहति शीट एक मतट वटेन हिरुगे सुदु आलोके अनेक सियलु वर्ण उरागेन रतु आलोकय पमनक परावर्तनय करनो। रेड लाइट रिफ्लेक्टेड कियला हंदुन्वन्ने एयै। मेन मे रतु पहय अपे असट पेनवा। मे आकारेट तमय अपे सियलु वर्ण अपट पेनेन्ने। अपट यमक सुदु पहयेन पेनवना एहि तेरुम हिरुगे सुदु वर्णे एति वर्ण हतम इम वस्तुव मगिन परावर्तनय करन बव। अपिट यमक कलु पहैन पेनेनवनम एहि तेरुम हिरुगे सुदुआलोके वर्ण हत इम वस्तुव मगिन संपूर्णिम उरा गन्ना बव। ईलंगट अपि बलमु वर्णवल हसिरीम पिलिबंद। वर्णयक वर्धने वीमट गतवन काले समहर वर्ण समहरुन्गे हिसकेस्वल स्वभावय अनुव वर्ण वर्धने वन काले वेनस। वडा वेदगत्वन्ने मेम वर्ण वर्धने वन काले पिलिबंद अवबोधयक् लबा गैनीमय। मेम सटहनट अनुव वेडिम वर्धने वीमे कालयक् गतवन्ने कोल पहैट वन अतर अडुम वर्धने वीमक् पेन्वन्ने रतु वर्णयन्। मीलंगट अपि बलमु कावेदीमे शक्तिय एहेम नत्तम टेन्सिटी। පහත සටහනට අනුව කාවැදීමට ගතවන කාලය අනුව වැඩි සිට අඩුවන දෙසට පිළිවෙලින් කාවැදීමට ගතවන කාලය වන්නේ කොළ නිල් කහ සහ රතු ලෙසය. මේ අනුව රතු වර්ණය වර්ධනය වීමට අඩු කාලයක් ගතවන අතර කාවැදීමටද අඩු කාලයක් ගත වේ.
මෙවැනි වර්ණ පහසුවෙන් ඉවත් වෙයි. හිසකෙස් වර්ණ ගැනීම ඉතා බහුල විලාසිතාවක්. විශාල පරාසයක වර්ණ තමන් කැමති පරිදි හිසකෙස් මත යෙදීම සිදු කරනවා. අද බොහෝ දෙනා මේට ගොඩක් උනන්දුයි. මෙහිදී කෘතිම වර්ණ හිසකෙස් වලට යෙදීම හා එය තැන්පත් වීම අනුව ආකාර දෙකකින් ප්‍රධාන වශයෙන් පළමුව බෙදෙනවා. නන් ඔක්සිඩේටිව් සහ ඔක්සිඩේටිව් ලෙස අපි එම ආකාර දෙක හඳුන්වනවා. ඔක්සිඩේටිව් සහ නන් ඔක්සිඩේටිව් අතර වෙනස්කම් කීපයක් තිබෙනවා. ඔක්සිඩේටිව් ඇමෝනියා හෝ වෙනත් උත්ප්‍රේරකයක් කැටලිස්ට් වර්ගයක් භාවිත වෙනවා. නන් ඔක්සිඩේටිව් වල එවැනි උත්ප්‍රේරකයක් භාවිත වෙන්නේ නැහැ. ඊළඟට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් සමග මුසු කරනවා. එය ඔක්සිකරණය සඳහා භාවිත කරනවා. මෙය ඔක්සිඩයිසින් ඒජන්ට් කියලා හඳුන්වනවා. නන් ඔක්සිඩේටිව් කිසිම ඔක්සිකාරකයක් සමග මුසු නොකරයි. හිසකෙස් වල වර්ණය ලා පැහැ කරනවා. නමුත් නන් ඔක්සිඩේටිව් හිසකෙස් වල වර්ණය ලා පැහැ කිරීමක් සිදු නොකරයි. මෙහි සිදුවන්නේ හිසකෙස් මත තැන්පත් වීමක් පමණයි. නමුත් ඔක්සිඩේටිව් වර්ණ හිසකෙස් වල කියුටිකලේ හරහා කෝටෙක්ස් තුලට ගමන් කිරීමට සමත් වෙනවා. ප්‍රධාන විභේදන දෙක තවදුරටත් විභේදනය වෙනවා. ඔක්සිඩේටිව් වර්ණ අපි පර්මනන්ට් වර්ග ලෙසත්, නන් ඔක්සිඩේටිව් වර්ණ අපි සෙමි පර්මනන්ට් සහ ටෙම්පරරි වර්ණ ලෙසත් හඳුන්වනවා. මේ ප්‍රධාන වශයෙන් විභේදනයේදී මෙහි පෙන්නුම් කරන්න පුළුවන් මෙහි වර්ණ අංශු තැන්පත් වීම අනුව තමයි මේ පර්මනන්ට් සෙමි පර්මනන්ට් එහෙම නැත්නම් ටෙම්පරරි කියලා බෙදෙන්නේ. අපි පළමුවෙන් බලමු ටෙම්පරරි වර්ණයක් කොහොමද කෙස් ගස් මත තැන්පත් වෙන්නේ කියලා. ඇත්තටම ඒ කෙස් ගස් මත පමණයි තැන්පත් වෙන්නේ. මේ තියෙන්නේ මෙඩියුලා, කෝටෙක්ස්, එහෙම නැත්නම් මේ කියුටිකලය. මේ කියුටිකලේ පිටත ස්තරයේ තමයි වර්ණ අංශු තැන්පත් වන්නේ. මෙය කිසි විටකත් කෝටෙක්ස් තුලට ගමන් කිරීමක් හෝ කියුටිකල් සෛලස්තර අතරට ගමන් කිරීමක් සිදුවන්නේ නැහැ. මේ තියෙන සෙමි පර්මනන්ට්. මෙහි තිබෙන වෙනස තමයි කෝටෙක්ස් තුලට ගමන් නොකලත් කියුටිකල් සෛලස්තර අතර මෙම වර්ණ අංශු තැන්පත් වෙනවා. ඊළඟට මේ තියෙන පර්මනන්ට්. ඔබට පේනවා ඇති මේ වර්ණ අංශු කෝටෙක්ස් තුලට ගමන් කරලා එහි විශාල වෙලා කෝටෙක්ස් තුල තැන්පත් වෙලා තිබෙන ආකාරය. මේ පර්මනන්ට් වර්ණ, ඒ වගේම සෙමි පර්මනන්ට්, ටෙම්පරරි කියන වර්ණ ඒ ආකාරයට කල අංශු, එහෙම නැත්නම් කල මොලිකියුල්ස් තැන්පත් වීම අනුව වර්ග කළ පසු පර්මනන්ට් තව දුරටත් ආකාර දෙකකට විභේදනය වෙනවා. එය ඩෙමි පර්මනන්ට්, පර්මනන්ට් ප්‍රොග්‍රෙසිව් ලෙස හඳුන්වනවා. මෙම ඩෙමි පර්මනන්ට් ක්වයිසි පර්මනන්ට් ලෙසද හඳුන්වනවා. මෙහි තියෙන විශේෂත්වය වන්නේ ඩෙමි පර්මනන්ට් මිශ්‍ර කරනු ලබන්නේ ලෝ වොලියුම් ඩිවලපර් එකක් සමග. ඩිවලපර් එක ගැන අපි ඉදිරියේදී කතා කරමු. සාන්ද්‍රණය අඩු ඩිවලපර් සමග තමයි මේ හෙයා කල එක මිශ්‍ර කරන්නේ. එවිට වර්ණ අංශු මෙන්න මේ ආකාරයට යම්කිසි ප්‍රමාණයක් ඇතුළට ගිහිල්ලා තැන්පත් වෙනවා කියුටිකලය ආසන්නයේම. මෙය සාමාන්‍යයෙන් සේදුම් වාර 25-35 අතර ඉවත් වෙනවා. පර්මනන්ට් ප්‍රොග්‍රෙසිව් සේදුම් වාර 28-35 අතර ඉවත් වෙනවා. එහෙනම් මෙහි තැන්පත් වීම කොහොමද? මේ තියෙන්නේ එහි තැන්පත් වීම. කියුටිකලේ හරහා කෝටෙක්ස් තුලට ගමන් කරන වර්ණ අංශු ඉතා විශාලව
මුළු කෝටෙක්ස් පුරාම පැතිරි තදින් තැන්පත් වීමක් වෙනවා. මෙහිදී අපි භාවිතා කරන්නේ වර්ණය සමග high volume developer එකක්. මෙන්න මෙය තමයි මේ දෙක අතර තිබෙන වෙනස. ඊළඟට semi permanent වර්ණ. එහෙම නැත්නම් අර්ධ ස්ථිර වර්ණ ලෙස අපි මේ හඳුන්වනවා. මේවා සේදුම් වාර 6කින් පමණ ඉවත් වෙනවා. අපි දන්නවා සාමාන්‍යයෙන් අපිට වෙළඳපොලේ හමු වෙන dye වර්ග godwitch henna වැනි dye වර්ග සේදුම් වාර කීපයකින් ඉක්මනින් ඉවත් වෙනවා. මෙය මිශ්‍ර කරන්නේ ජලය සමග. මෙන්න මෙය cuticle සෛල ස්තර අතර තැන්පත් වීමක් පමණයි සිදුවෙන්නේ. මේ temporary temporary anu తాවකාලික වර්ණ මෙහි පළමු සේදුමෙන්ම ඉවත් වෙනවා. මේ වර්ණය කෙලින්මගෙන හිසකෙස් මත ආලේප කිරීම හෝ ඉසීම සිදුවන අතර එය වෙන යම් එකක් සමග මිශ්‍ර කිරීම සිදු කරන්නේ නැහැ. මෙය අපිට අපි කැමති ආකාරයට ඇඳුමේ වර්ණයට අනුව උත්සව අවස්ථාවට අනුව භාවිතා කර ඉක්මනින් සෝදා හරින්න පුළුවන්. අපි කලින් වර්ණ විභේදන සටහනේ කතා කරා ඩිවෙලොපර් ගැන. අපි දැන් බලමු මොනවද මේ ඩිවෙලොපර් කියලා. අපි හෙයා කලර් එකක් හිසකෙස් මත යෙදීමේදී ඔක්සිඩයිසින් ඒජන්ට් එකක් සහ වර්ණයක් එකට කවලම් කරනවා. මෙන්න මේ ඔක්සිඩයිසින් ඒජන්ට් එක තමයි අපිට හමු වෙන හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් එහෙම නැත්නම් ඩිවෙලොපර් ද්‍රාවණය. මේ තියෙන්නේ ඒ ඩිවෙලොපර්. මේ ඩිවෙලොපර් කලර් එහෙම නැත්නම් වර්ණය සමග එකට එක අනුපාතයෙන් තමයි මිශ්‍ර කරන්නේ. විශේෂ අවස්ථාවකදී හැරෙන්න අපි හැම විටම මෙය එකට එක අනුපාතයෙන් මිශ්‍ර කිරීමට සැලකිලිමත් විය යුතුය. මේ තිබෙන්නේ ඩිවෙලොපර් පිළිබඳ අවබෝධ කරගත හැකි සටහන. වෙළඳ පොලේ ඇති බෝතල් මත සාන්ද්‍ර මෙන්න මේ ආකාරයෙන් සටහන් වෙලා තිබෙනවා. 10 වොලියුම් 20 වොලියුම් 30 වොලියුම් 40 වොලියුම් ඒ වගේම ඒවායේ ප්‍රතිශත 3% 6% 9% 12% වශයෙන් සටහන් වෙලා තියෙනවා. මෙන්න මේවා මේ ආකාරයට තමයි ප්‍රතිශතගත වෙලා තිබෙන්නේ. අපි හිතමු 6% එහෙම නැත්නම් 20% වොලියුම් ද්‍රාවණයක අඩංගු වන හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වල සාන්ද්‍රණය කොපමණද කියලා. ඒ අනුව හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කොටස් 20කට ජලය කොටස් 80ක් එකතු කරලා තමයි මේ 6% එහෙම නැත්නම් වොලියුම් 20 හදලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ඩිවෙලොපර් ද්‍රාවණයක සාන්ද්‍රණය අපි හොයාගන්නේ. සාමාන්‍යයෙන් 3% සහ 6% භාවිත කරන්නේ ග්‍රේ හෙයා කවර් එකක්. එහෙම නැත්නම් සුදු හිසකෙස් කළු කිරීමකට 9% භාවිත කරන්නේ ඩැමේජ් හෙයා එකක් වර්ණ ගැන්වීමෙන්. එහෙම නැත්නම් කලින් රසායනික ක්‍රියාවලිය වලට බඳුන් කර ඇති හිසකෙස් සඳහා තමයි 9% බොහෝ විට භාවිත කරන්නේ. 12% අපි ෆැෂන් කලර්ස් අපිට හොඳට වර්ණය ලැබීමට අවශ්‍ය නම් මෙන්න මේ 12% භාවිත කරනවා. අපි මේ රූප සටහන මගින් ඒ තව දුරටත් පැහැදිලි කරගමු. 6 volume deposit color only ඒ කියන්නේ ග්‍රේ හෙයා කවරේජ් එකක් සිදු කරන විට හිසකෙස් තුල වර්ණය තැන්පත් වීමක් පමණක් සිදු කරනවා. එහෙම නැත්නම් එහි තිබෙන ස්වභාවික pigment ස්වභාවික melanin වර්ණය අඩු කිරීමක් සිදු කරන්න බෑ. 10 volume එයද deposit color only මෙය 3% වශයෙන් පේනවා. මේ අපිට වර්ණය තැන්පත් වීමක් පමණයි සිදු කරන්න පුළුවන්.
20 volume lift 1 level ඒ කියන්නේ අපේ තිබෙන natural hair color එක එක කොටසකින් ලා පැහැට හරවනවා අපි 30 volume ගත්තොත් lift 2 to 3 levels ඒ කියන්නේ අපේ ස්වභාවික හිස කෙස් වල වර්ණය level 2ක් හෝ 3ක් ලා පැහැට හරවනවා 40 volume lift 4 to 5 level and deposit මේ දෙකේම තිබෙන මෙලනින් වර්ණය ලා පැහැ කිරීමත් අපි ලබා දුන් අලුත් වර්ණය වර්ධනය කළ හොඳින් තැන්පත් කිරීමත් යන දෙකම සිදු කරනවා මෙය ඩෙවලොපර් පිළිබඳ අධ්‍යයනය කිරීමේදී මෙල මේ කරුණු අපි හොඳින් වටහා ගැනීම වැදගත් වෙනවා කලර් ටියුබ් එක තුල මොනවද තියෙන්නේ කියලා තමයි මේ සටහන් වෙලා තියෙන්නේ. බේස් ක්‍රීම් එකක්, කලර් ප්‍රීකර්සර්, ඩයි ස්ටප්, ඇල්කලයින් ඒජන්ට්, කැරින් ඒජන්ට්, ඇන්ටිඔක්සිඩන්ට්, කම්ප්ලෙක්සින් ඒජන්ට්, පර්ෆියුම් වැනි රසායනික මෙහි අඩංගු වෙලා තිබෙනවා. හිසකෙස් වර්ණ ගැන්වීමේදී අපි ඊළඟට දැනගත යුතු වැදගත්ම දෙය තමයි මෙන්න මේ වර්ණ අංකණය පිළිබඳ. 1 සිට 10 දක්වා වර්ණ අංකණය කර තිබෙනවා. මෙය මිනිස් හිසකෙස් වල ස්වභාවික වර්ණය අනුව තමයි වර්ණ අංකණය කරලා තිබෙන්නේ. ඒ අනුව black, darkest brown, dark brown, medium brown, light brown, dark blonde, medium blonde, light blonde, very light blonde, lightest blonde ලෙස ආකාර 10ක් දක්නට පුළුවන්. බොහෝ විට 1 සහ 2 දක්නට ලැබෙන්නේ අප්‍රිකානු ජාතික තද කළු හිසකෙස් සහිත කොණ්ඩවල. ඒ වගේම 2 3 4 ආසියාතික හිසකෙස් වල අපිට දක්නට ලැබෙනවා. බොහෝ විට පහත් අපිට දැක ගන්න පුළුවන් වුණත් ඒ ඉතා දුර්ලභයි. මෙන්න මේ 6න් ඉහළට 6 7 8 9 10 යන කොටස් අපිට දැක ගන්න ලැබෙන්නේ යුරෝපීයන්ගේ හිසකෙස් වල. 6න් ඉහළට බ්ලොන්ඩ් කලර්ස් ලෙස අපි හඳුන්වන්නේ ඒ නිසා. එය ක්‍රමෙන් වැඩි වෙන ලා පැහැන් යුක්ත වෙනවා. 10 අංකයේ lightest blondes very pale hair ඒ කියන්නේ ඉතාමත් සුදු පැහැයට හුරු වර්ණ සහිත හිසකෙස් තමයි අයත් වෙන්නේ. මෙම කොටස් 10 තවත් ආකාරයකට dark shade, medium shade, light shade ලෙස විභේදනය වෙනවා. මෙය වර්ණයක ගැඹුර හෙවත් depth එක ලෙස අපි හඳුන්වන්න පුළුවන්. මේ තියෙන්නේ ICC color number method එක. අපි ඒකට කියනවා international color codes කියලා. ලෝකයේ ඕනෑම රටක AA වෙළඳ නාමයේ යටතේ හිසකෙස් වර්ණ ගැන්වීම් මෙන්න මේ විදියට අංකණය කරලා තිබෙනවා. මේ තියෙන්නේ අපේ natural hair colors. එහෙම නැත්නම් අපේ හිසකෙස් වල තිබෙන අර මං කලින් පෙන්නුවා වගේ වර්ණ 1 සිට 10 තෙක් අංකණය කළ තිබෙන කොටස අපිට සාමාන්‍යයෙන් කලර් ටියුබ් බොක්ස් එකක මෙන්න මේ වගේ අංකණය කළ තිබෙන නිසා අපිට අවශ්‍ය වර්ණය තෝරගන්නේ අංක කිරීම තුලින් කොහොමද මේ අංක කිරීම සිදු කරලා තියෙන්නේ ඇත්තටම අපි මෙන්න මේ උදාහරණයට ගියොත් 7.43 මේ තියෙන්නේ 7 කියන natural hair colors අඩංගු වෙන කොලම් එකේ තියෙන 7 කියන නම්බර එක තියෙන ස්ථානේ. ඒ වගේම මෙහි 4 and 3 primary reflect සහ secondary reflect කියලා හඳුන්වනවා. 4 මේ 4 වෙනි කොලම් එකේ 1 2 3 4 මේ තියෙන්නේ copper. එතකොට මෙහි primary reflect එක විදියට copper පෙන්නලා තිනවා. එහි අංකය 4 වෙනි column එකේ පිටලා තිනවා. එතකොට copper තමයි එහි primary reflect එක වෙන්නේ. එතකොට secondary reflect එක වෙන්නේ
gold ඒ කියන්නේ 1 2 3 කියන කොලම් එකේ තියෙන්නේ. මෙන්න මේ විදියට තමයි අපි නම්බර් කිරීම කරලා තියෙන්නේ. මෙය ජාත්‍යන්තර පිළිගත් අංකනය කිරීමක් අපිට කැමති බ්‍රෑන්ඩ් එකකින් අපි කැමති වෙළඳ නාමයක් යටතේ තිබෙන ඕනෑම වර්ගයක hair color එකක් සමග මේ වගේ color chart එකක් අපිට ලැබෙනවා. එවිට අපිට පුළුවන් තමන්ගේ හිසකෙස් natural color එකට අනුව තමන්ට අවශ්‍ය hair color එකට අංක කළා තියෙන විදියට තෝරගන්න. සාමාන්‍යයෙන් තද හිසකෙස් සහිත කොණ්ඩයක් සඳහා අපි බ්ලොන්ඩ් කලර්ස් භාවිතා කරනවා නම් hair bleaching එකක් සමග තමයි අපි එම වර්ණය සිදු කරන්න ඕන. මම hair bleaching ගැන මින් පසුව කතා කරන්නම්. ඒ වගේම අපිට දැනගන්න ඕන වැදගත් දෙයක් තමයි වර්ණ නිෂේධනය කිරීම. මොකද මේ වර්ණ නිෂේධනය කරනවා කියන්නේ එහෙම නැත්නම් නියුට්‍රලයිසර් කිරීම කියලා කියන්නේ. මේ තියෙන්නේ කලර් වීල් එකක්. මේ hair colors වලට විතරක්ම නෙමෙයි. සාමාන්‍යයෙන් පොදුවේ වර්ණ සංකලනයක් සිදු කළත් අපිට මෙය අවබෝධය තිබීම වැදගත් වෙනවා. මේ වර්ණ වීල් එක තුලින් හැම විටම ඉදිරියේ තියෙන වර්ණයක් ඊට කෙලින්ම ඉදිරියේ ඇති වර්ණයේ මගින් නිෂේධනය වෙනවා. ඒ කියන්නේ neutralize කරනවා. මේ තියෙන්නේ ඒ සඳහා පිළියෙල වූ chart එකක්. Level 9 light blonde මේකේ තියෙන pigments තමයි yellow pigment එක neutralizing base එක. ඒ කියන්නේ මේ වර්ණය නිෂේධනය කරන්න වර්ණය වැඩි නම් ඒ අඩු කරන්න සුදුසු වන්නේ violet කියන වර්ණය. මේක වර්ණය වර්ධනය කරන්න අවශ්‍ය නම් අවශ්‍ය වන්නේ gold කියන වර්ණය. අපි මේ චක්‍රය නිය බලමු. මේ තියෙන yellow. එහෙනම් ඒට කෙලින්ම ඉදිරියෙන් තියෙන මෙන්න මේ violet කියන වර්ණය. එවිට අපිට පැහැදිලි වෙනවා මේ කහ පැහැ නිෂේධනය කරන්න මෙන්න මේ දම් පැහැය යෙදිය යුතු බව. යම් සේවාලාභියෙක් තමන් දැමූ වර්ණයට අකමැති නම් අපිට පුළුවන් මෙන්න මේ දැනුම ඔස්සේ එම වර්ණය නිෂේධනය කර වෙනත් වර්ණයකට යෑම හෝ සම්පූර්ණයෙන්ම තිබුණු වර්ණයට ගෙන ඒමට. එම නිසා කලර් වීල් එක පිළිබඳ අවබෝධය කේශලාවන් ශිල්පියෙකුට ඉතාමත් වැදගත් වෙනවා. hair bleaching එහෙම නැත්නම් හිසකෙස් විරංජනය කිරීම. හිසකෙස් විරංජනය කිරීම යනු කෙස්වල ඇති ස්වභාවික වර්ණ ඒ කියන්නේ මෙලනින් අඩු කිරීම අවන්න කිරීම ලෙස හඳුන්වන්න පුළුවන්. bleaching powder developer සමග එකට එක අනුපාතයට මිශ්‍ර කර කෙස්වල ආලේප කර ඇලුමිනියම් ෆොයිල් වල ඔතා ආවරණය කර තබා ගැනීම මගින් bleach කිරීම සිදු කරන්න පුළුවන්. මෙහිදී bleach වීමේ වේගය කෙස් ගසේ තත්ත්වය වර්ණය developer වල ශක්තිය මත රඳා පවතී. හැම විටම මෙසේ bleach ආලේප කිරීමෙන් පසු විනාඩි 5න් 5ට පරීක්ෂා කිරීම ඉතා වැදගත් වෙනවා. අපිට වෙළඳ පොලේ bleaching වර්ග කීපයක් හඳුනගන්න පුළුවන්. oil bleaching, liquid bleaching, powder bleaching. අපි හිසකෙස් වර්ණ අවන්න කිරීමට යොදාගන්නේ බොහෝ විට powder bleaching. මෙහිදී powder bleaching developer එහෙම නැත්නම් hydrogen peroxide සමග මිශ්‍ර කර හිසකෙස් මත apply කිරීම සිදු කරන ලබන. මේ ඉතා පරිස්සමින් සිදු කළ යුතුය. මෙහි කාලය පිළිබඳ හොඳ අවබෝධයක් කේශලාවන් ශිල්පියාට තිබිය යුතු වන අතර ඒ පිළිබඳ විශේෂ අවධානයක් යොමු නොකිරීමෙන් over bleach වීම සිදු විය හැකිය. ඕවර් බ්ලීච් වීමේදී හිසකෙස් කැඩී යෑම සහ පළුදු වීම නිසා හිසකෙස් වලට විශාල හානියක් සිදු වෙන්න පුළුවන්. මේ තියෙන්නේ එවැනි හානි වූ හිසකෙස් කොටස. මේ නැවත යථා තත්ත්වයට පත් කරන්න නොහැකි. ඒ කපා ඉවත් කිරීමට සිදුවනවා. බොහෝ විට ෆර්ම් කිරීම හෝ ස්ට්‍රේට් කිරීම ඉතා ආසන්නයේ සිදු කර ඇති විට
මෙය ඉතා කල්පනාකාරීව සිදු කරන්න ඕන. එහිදී ලීච් කිරීම සඳහා අපි ඉතා අඩු සාන්ද්‍රණයක් සහිත හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වරින් වර යොදා ගනිමින් මෙය සිදු කිරීම වඩාත් වැදගත් වෙනවා. හිසකෙස් ब्लीच කිරීමෙන් පසු වර්ණ ගැන්වීමේදී හිසකෙස්වල ආරක්ෂාව සඳහා අනුගමනය කළ යුතු සියලු සත්කාර සිදු කළ යුතු බව සේවාලාභියාව දැනුවත් කිරීම අපේ වගකීමක්. මේ ආකාරයට හිසකෙස් වර්ණ ගැන්වීම පිළිබඳ හොඳ අවබෝධයක් ඔබට ලැබෙන්න ඇති. හිසකෙස් වර්ණ ගැන්වීමෙන් පසු අපිට ඉතා අලංකාර හිසකෙස් ලබා ගැනීමට නම් එය හොඳින් රැක බලා ගැනීමට කන්ඩිෂන් ට්‍රීට්මන්ට් ඒ වගේම ඔයිල් ට්‍රීට්මන්ට් සිදු කිරීම ඉතා වැදගත් වෙනවා. මේ පෙනෙන්නේ හිසකෙස් වර්ණ ගැන්වීමේ මෙතඩ්ස් එහෙම නැත්නම් වර්ණ කිරීමේ ආකාර කීපයක්. ඔම්බ්‍රෙ, බැලයකි ඒ වගේම ෆොයිලින් හයිලයිට්ස් අපි අතර බොහෝ ජනප්‍රිය වෙනවා. මීට අමතරව ෆුල් හෙඩ් ඇප්ලිකේෂන් එහෙම නැත්නම් ග්ලෝබල් ඇප්ලිකේෂන් වශයෙන් අපිට සම්පූර්ණ හිසකෙස් එකම පැහැකින් වර්ණ ගන්වන්නත් පුළුවන්. ඔම්බ්‍රෙ සහ බැලයකි බ්ලීච් ආලේප කර ඊට පසුව හිසකෙස් මත වර්ණ ආලේප කිරීම අනිවාර්යෙන් සිදු කළ යුතු වෙනවා. මෙය යුරෝපීය රටවල් අතර ඉතාමත් ජනප්‍රිය කලාවක් වෙනවා. ඒ වගේම ෆොයිලින් හයිලයිට්ස් තමන් කැමති වර්ණයක් තමන්ට කැමති පරිදි භාවිතා කළ ඇති ආකාරයේ තමයි මේ පෙනෙන්නට තියෙන්නේ. ඒ වගේම අපි දැනගත යුතු තවත් කාරණාවක් තමයි අපි මේ හිසකෙස් වර්ණ ගැන්වීමේදී හිසකෙස් ඩයි වල ඒ වගේම කලර් වල මෙන්න මෙවැනි අහිතකර රසායනික ද්‍රව්‍යද අඩංගු වන බව. ඉන් ප්‍රධානම දෙයක් තමයි පැරාපෙනිලින් ඩයිඇමයින් කියන රසායනිකය. මෙය සමමත විවිධාසාත්මිකතා ඇති කිරීමට සහ හුස්ම ගැනීමේ අපහසුතාවයන්ට හේතු වෙනවා. ඊළඟට රිසෝසින මේ මගින් අන්තරා සර්ග ග්‍රන්ථීන් වල යම් යම් අක්‍රමිකතා ඇති කිරීමට සමත් වෙනවා. ඒ වගේම ටොලුවීන් මේ මගින් ගබ්සා වීම හුස්ම ගැනීමේ අපහසුතා ඇති වෙන්න පුළුවන්. ලෙඩ් ඇසිටේ මේ මගින් ස්නායුගත රෝග ඇති වෙන්න පුළුවන්. මේ නිසා අපි ඉතා පරිස්සමින් හිසකෙස් වර්ණ ගැන්වීමේ ක්‍රියාවලිය සිදු කිරීමෙන් මේ පිළිබඳ අපේ සේවාලාභියා දැනුවත් කිරීම වැදගත් වෙනවා. ඉතින් මේ වගේ වැදගත් විෂය කරුණු පිළිබඳ දැනුම ලබා ගැනීමට එඩිකොසම channel එක like කරන්න, comment කරන්න, share කරන්න. ස්තුතියි.